සියලුම දෙනාට සුබ දවසක්. ඉතින් එක දිගට වීඩියෝස් ගේන්න බලාගෙන ඉන්නේ මම. ඉතින් මම එක දිගට වීඩියෝ දෙකක් මම මේ විදිහ අරගෙන ආවිල්ලා තියෙනවා. ඉතින් මම හිතනවා ඒ වගේ වැඩ කරගෙන යනවා ඇති කියලා. මේ ඒ වගේ අත්‍තරම මේ ලොකු වැඩක් කරගන්න පුළුවන්. මේ ඒ වගේම ඒවා ගොඩක් ජෙනුයින් සයිට් ගොඩක් ඒවට රිවිව්ස් සම්බෙලා තියෙනවා. තාම හොඳින් ගෙවීම් කටයුතු කරනවා ඒ වෙබ්සයිට්. ඉතින් අදත් ගේන්න හදන්නේ ඒ වගේම ඉතාමත් හොඳ වෙබ්සයිට් එකක්. මේ ඒ වල මුළු දවසම මේ වගේ වැඩ කරනවා. ඉතින් ලොකු earn එකකට අපිට යන්න පුළුවන්. ඒ වගේම කියන්න ඕනේ මේ ගොඩක් අය වීඩියෝස් මේ කියන්නේ ඉග්නෝර් කර යන්නේ තනින් තන තමයි බලන්නේ. මේම කරන්න එපා. වීඩියෝ එක බලන්න සම්පූර්ණයෙන්. මොකද මේ කියන්නේ ඔක්කොම වැදගත් දේවල් තමයි කියන්නේ. ඒ කියන්නේ මේක earn කරන method තියෙනවනේ එක ඒවා දැන් එකක් විතරක් කරන අයත් ඇති. මේ කරාම ඉතින් මේක earning එක අඩු වෙනවා. මේ වල මේ earning method ටික අඩු ගන්න. ඒ කියන්නේ එකක් කරාට කමන්නේ ඔක්කොම ටික දැනගෙන ඉන්න එක වටිනවා. මේකින්ද මේවා වික්‍රෝ කරන්නේ කොහොමද? නැත්තම් ඔයාලා මගෙන් මේ මග ඇරලා වීඩියෝ එක බැලුවොත් එහෙම ඔයාලා වැඩ කරගෙන යද්දි ඔයාලට ප්‍රශ්න එනවා. මෙතනින් කොහොමද මේ දේ කරන්නේ කියන එක ඔයාලට අමතක වෙනවා. ඊට පස්සේ බලපු වීඩියෝ එකත් අමතක වෙනවා. ඊට පස්සේ ඔයාලා ඒක එහෙමම ඇතැල්ලා දානවා. ඉතින් ඒකින්ද වීඩියෝ එක සම්පූර්ණයෙන් බලන්න. මොකද මේ මම කියන්නේ වැදගත් දේවල් විතරයි, අනවශ්‍ය තේම කතා කරන්නේ. ඉතින් මේ අනිවාර්යෙන් කියන්න ඕනේ තමයි ඔයාලා මේ වීඩියෝ එක අනිවාර්යෙන් channel එක subscribe කරන්න. මම එක දිගට මේ විදිහට වීඩියෝස් අරගෙන එනවා. මේ ඔයාලා අනිවාර්යෙන්ම වීඩියෝ එක හොඳයි නම් like කරලා comment කරන්න. වාර්තාව කාට හරි දැනගන්න අනිවාර්යෙන් share කරන්න. ඉතින් ඉදිරියට ගොඩක් වීඩියෝස් ගේන්න මම බලාගෙන ඉන්නවා. ඉතින් ගොඩක් මේ genuine sites ගැන තමයි මම කතා කරන්න බලාගෙන ඉන්නේ. ඉතින් එහෙනම් අද වීඩියෝ එකට යමු. අද වීඩියෝ එකත් ඒ වගේම අපිට earn කරන්න පුළුවන් සයිට් එකක්. ඉතින් මේකේ නම කිව්වොත් මේ cryptoearns තමයි මේකේ නම. හරි අපි මේකේ වෙනදා වගේම පොදු විදිහට මේකේ අපි බලමු ට්‍රස්ට් පයිලට් එක මොනවාගේ රේට් එක කියලා. right පාඩ පේනවා ඉතින් රේට් තාම හොඳ රේට්ස් තියෙන සයිට් එකක්. මේක අරවට වඩා ටිකක් අලුත් වගේ. මේකේ තාම රිවිව්ස් 40ක් වගේ තමයි හම්බෙලා තියෙන්නේ. ඒ වුණාට ඉතින් රේට් කියන්නේත් ඉතින් හොඳ රේට් එකක් ඇත්තටම. දැන් මේකේ ප්‍රශ්න මොනවා හරි තියෙනවා නම් මේක අනිවාර්යයෙන්ම තව දෙයක් කියන්න ඕනේ. මම මේකෙන් දැනට වික්‍රෝව 3ක් අරගෙන තියෙනවා. කියන්නේ ඊටාම පොඩි මුදලකින් වුණත් මේකේ වික්‍රෝව එක ගන්න පුළුවන්. ඔයාලට මම පෙන්නන්න වික්‍රෝව ටික. ඉතින් මම මගේ faucet wallet එකට තමයි මම අරගෙන තියෙන්නේ. faucet pay wallet එකට. ඉතින් cryptoearns කියලා මේ තියෙන්නේ. 14 වෙනිදා නම් තියෙන 9 වෙනිදා නම් තියෙන 8 9 14 මෙහෙම අරගෙන තියෙනවා. ඉතින් මේකේ Litecoin විදිහට තමයි මම වික්‍රෝ කරේ. මේකේ ගන්න පුළුවන් Litecoin තව මට මතක විදිහට අපි ඒක බලමු විදිහට කතා කරද්දී. ඉතින් මේකේ පොඩි ගානකින් වික්‍රෝ එකක් ගන්න පුළුවන්. ඒක තමයි මේක වටින්නේ. ඊනට තව දෙයක් කියනවා මේකේ හැබැයි ඇඩ් ප්ලේ වෙන ගතිය වැඩි. දැන් අර කලින් සයිට් දෙකට වැඩිය මේකේ කියන්නේ අර රීඩිරෙක්ට් වෙනවා වැඩි. ඒ කියන්නේ ටක් ගාලා මේ පේජ් එක මාරු වෙනවා වගේ දේවල් වෙනවා මේකේ. ඔයාලා ඇඩ් බ්ලොක් වගේ දේවල් පාවිච්චි කරන්න එපා. ඇඩ් ගාඩ් බ්ලොක් ඒ වගේ එක්ස්ටෙන්ෂන් එතකොට පාවිච්චි කරන්න යන්න එපා. මේක කරන්න බැරි වෙනවා. මේවා ඔක්කොම මෙයාලා මෙයාලා ඉන්කම් එක හොයන්නේ ඇඩ් ජෙනරේට් කරලානේ. ඉතින් ඒකෙන් හින්දා මේ ඇඩ් ප්ලේ වෙන්න දෙන්න වෙනවා අපිට. හරි. එහෙනම් අපි අද වීඩියෝ එකේ දැන් මේක කොහොමද earn කරන්න කියලා බලමු. මම ඔයාලට proof පෙන්නවා. මේකේ අනිවාර්යෙන් ගේමින් කටයුතු කරනවා. මම මේ පොඩි කාල සීමාවක් ඇතුළත මෙහෙම අරන් තියෙනවා. වික්‍රෝ 3ක් මේ වෙද්දි. ඉතින් මේ ඔයාලා අනිත් එක මතක තියාගන්න ඕනේ. ඔයාලා මේ වගේ සයිට් වල වැඩ කරද්දී පුළුවන් තරම් මේ faucet pay wallet එකකට ගන්න. ඒක හරි ලේසි. මොකද මේ එකට වික්‍රෝල් කරද්දී ඔයාලට මොකද charge එකක් යන්නේ නැහැ. ඊට පස්සේ ඔයාලට මේකෙන් මේ වික්‍රෝ කරගන්න පුළුවන්. හරි. නැත්තම් ඔයාලා දැන් හැම සයිට් එකකම වික්‍රෝ කරද්දී නැත්තම් පොඩි ගණන් අපිට charge වෙනවා. ඒක ටිකක් පාඩුවක් වගේ. එහෙම නැතුව ඔයාලා ඔක්කොම මේ වගේ එක තැනකට අරගෙන පස්සේ ඔයාලට අවශ්‍ය වෙලාවට ඒක වික්‍රෝ කරගන්න. ඒක ලේසි. හරි. නැත්තම් ඔයාලට මේ
මෙතනින් ඒ තැනට ගන්න වෙනම charge එකක් යනවා එතනින් වෙන තැනට යන තව charge එකක් යනවා එහෙම අවශ්‍ය නැහැ අර faucet එකට අනිත් එකට ටක් ගාලා transfer වෙනවා ඒ වගේ අපිට වෙන කිසිම charge එකක් යන්නේ ඒක තමයි මේකේ තියෙන වටිනාකම හරි අපි මේකේ බැලුවොත් මොකද මම නම් මේකේ ගොඩක්ම පාවිච්චි කරන්නේ මම පාවිච්චි කරන එක කියන්නම් ඉස්සෙල්ලාම කියන්නේ මම වෙන වැඩක් මේක කරන හින්දා ගොඩක් දුරට මෙන්න මේ faucet කියන එක තමයි use කරන්නේ හරි මේක ටිකක් ගේනවත් වැඩි හරි මේක හැබැයි මේක රීසෙට් වෙනවා විනාඩි 2කින් 2කට හරි මේ දින පොයින්ට් ප්‍රමාණය දැන් මේක ලොකුවට මේක ලොකු පොයින්ට් ප්‍රමාණයක් තමයි මේක වැලියු එක ටිකක් අඩුයි හරි මේ වගේ පොයින්ට්ස් වල ටිකක් හොයන්න ඕන ඒක තමයි වඩා ගන්න හම්බෙන්නේ හරි මේ faucet එක මම කරන එක තමයි මේ ඉස්සෙල්ලාම කියන්නේ හරි ඒකේ මේක ගිහලා ඉස්සෙල්ලාම ගොඩක් ටාස්ක් මේ විදිහට තමයි තියෙන්නේ මේකේ ඉතින් ඔයාලට අන්ලිමිටඩ් කියලා තියෙනවා මේක විනාඩි 2කින් 2කට ඔයාලට ඕන තරම් මේකේ earn කරන්න පුළුවන් හරි මුලින්ම ඔයාලා කරන්න ඕනේ මෙතන numbers වගේ numbers ඉස්සෙල්ලාම අපි කරන්න ඕනේ මේ numbers වලට කලින් මේ මෙතන තියෙන අඩුම සංඛ්‍යාවෙන් තියෙන pitch එක තෝරන්න හරි මේ මෙතන තියෙන සංඛ්‍යාව අඩු එක තමයි තෝරන්න ඕනේ මෙතන මේක තමයි අඩුවට තියෙන්නේ ඊට පස්සේ ඊළඟට යන්න ඕනේ මෙතන මේ උඩ තියෙනව නේද numbers වගේ මේ තියෙන 1 ධන 1 1 ධන 8 3 ධන 4 කියලා තියෙන්නේ දැන් 1 ධන 1යි කියන්නේ 2යි නේ එතකොට මෙතනින් තෝරන්න ඕනේ ඒක තමයි ඒක පළවෙනියට තෝරන්න ඕනේ මෙහෙම හරිද ඊට පස්සේ ඒක ආයෙ මේක disable වෙනවා ඊට පස්සේ 1 ධන 8 1 ධන 8 කීයද 9 ඊට පස්සේ 3 ධන 4 කියන්නේ 7යි හරි දැන් capture දෙකක් ඒ විදිහට fill වෙනවා එතකොට මෙතන මේ රූපේ තෝරනවා ඊට පස්සේ numbers ටික තෝරනවා 2යි මේකේ හැම task එකක්ම ඔය විදිහට තමයි තියෙන්නේ හරි ඊට පස්සේ මෙතන මේ claim now කියන එක click කරන්න අපේ අනේ ඊට පස්සේ ඔන්න good job කියලා මෙන්න මේ coin ප්‍රමාණය ඔයාගේ account එකට එකතු වෙනවා හරි මගේ account balance එක මෙතන තියෙනවා හරි හරි මේ task එක මම හිතනවා ඔයාලට තේරුණා කියලා ඉතින් විනාඩි කටට වැඩි වෙනවා කොහොමද මේ විනාඩි ගන්න count විනාඩි 2කින් 2කට දිනනවා කියලා තමයි මේක තියෙන්නේ claim every 2 minutes හරි මේ counting එකෙන් පස්සේ තමයි නැවත reset වෙන්නේ හරිද හරි දැන් ඒ task එක ගැන ඔයාලා දැන් දැක්කනේ කොහොමද කරන්නේ කියලා හරි ඊළඟට මම recommend කරන අනිත් එක තමයි මෙන්න මේ වගේ විනාඩි 2ක් මේකේ ඉන්න ඕනේ නැහැ අපි ක්ලික් කරලා බලමු මේක විනාඩි 2ක් ඉන්න අවශ්‍ය නැහැ හැබැයි මේක ඇඩ් ප්ලේ වෙන ගතිය වැඩි ටිකක් ගෙවන coin ප්‍රමාණයත් අරට වඩා අඩුයි මේක continue අපිට පුළුවන් මේ තියෙන claim every 0 minutes කියන්නේ එක දිගට මේක පුළුවන් මේක පොඩ්ඩක් මේ ඇඩ් රන් වෙන ගතිය වැඩි මේ ඔටෝ රන් වෙනවා ඇඩ් හරි මේකත් අර විදිහම තමයි මේ විදිහට ඇවිල්ලා ඉස්සල්ලාම මෙතන මේක අමතක කරලා නැත්නම් මේක කලින් කරන්න පුළුවන් ඊට මේක අමතක වෙනද මේක කලින් කරනවා මේක ඉස්සෙල්ලා අඩු එක තෝරනවාම 7 කියන්නේ 7 කියන්නේ 7 9 කියන්නේ මේක 10 කියන්නේ මේක ඊට පස්සේ මෙහෙම claim now කියන ක්ලික් මේ පිනන්නේ good job කියලා එනවා. ඔයාලා මේක වැරදිලා තේරුවොත් ඒකත් මේ වැරදි කියලා එනවා. හරි මම වැරදියට එකක් කරලා පෙන්නන්නම්. ඒකේ දැන් අපි නිකන් ගමනාවට පවට දාමු කියන මොකක් කරා. මේක වැරදිලා අපි ඊතලම් ෆිල් කරමු මොකද වෙන්නේ කියලා බලන්න. හරි අපි වැරදිලා තමයි ඔය ෆිල් කරේ හරි. එතකොට දැක්කනේ ඒක good job කියලා ආවේ නැහැ. හරි මෙතන invalid anti bot links ඒ කියන්නේ මම හරියට ක්ලික් කරේ නැති හින්දා තමයි මේර එකක් ආවේ හරි මේක තියෙන හැම earning method එකක්ම මේ විදිහට තමයි තියෙන්නේ දැන් ඔයාලා මේ faucet එකයි unlimited faucet එකයි ගැන දැනගත්තා මම ගොඩක් දුරට මේ දෙක තමයි කරන්නේ ඊට අමතරව තව කරන්න පුළුවන් මෙතන මේ quiz කියන එක තියෙනවා මෙතන ප්‍රශ්න තමයි අහන්නේ මේක රෝන් ආන්සර් කරොත් හැබැයි මේකේ පාඩුවක් තියෙනවා මේ වාගේ coin වලින් මේ කැපෙනවා හරි ඔයාලා හරි උත්තරය දුන්නොත් මේ 2,41,000ක් හම්බ වෙනවා හැබැයි වැරද්දුවොත් ලක්ෂයක් කැපෙනවා ඒක පැත්තකින් මේක පොඩ්ඩක් අවදානම් මේ කරන එක අපේ අමාරුත් නෑ මේ අහන ප්‍රශ්න නම් ඉතින් මේ මම කියන්නේ ඒක තමයි මම ඔයාලට පෙන්නේ ඒක උත්තරයක් කරන්න හරි the following
is not a function of cryptocurrency. Cryptocurrency version itu biar this same name as this method. Itu නම් මම දන්නෙත් නෑ හරියට බලන්න. හරි ඒ උත්තරේ හරි ගියාම මම තමයි ඉතින් good job correct answer කියලා මෙහෙම වෙනවා. හරිද? ඊට පස්සේ යනකොට මේක ඔයාලට සුවර්ම නම් විතරක් කරන්න නැත්නම් අපරාධ වගේ තියෙන coin amount එක අඩු කර ගන්න අවශ්‍ය නැහැ. මේක තියෙනකොට වෙනවනේ 632 වැඩි කිරීම 7.5 මේක අනිවාර්යෙන් අපිට හරියට දෙන්න පුළුවන්. උත්තරේ ඔයාලට ෆෝන් එකේ කැල්කියුලේටර් එකේ දාලා වැඩි කරලා මේක දෙන්න පුළුවන්. හරිද? ඔයාලට මේක උත්තර දෙන්න බැරි වුණායි කියලා ඔයාගේ coin amount එකෙන් අඩුවීමක් වෙන්නේ නැහැ. රෝන් ආන්සර් වුණොත් විතරයි ඒක වෙන්නේ. හරි මම හිතනවා ඔයාලට ඒක තේරුණා කියලා. මේක ඔයාලට මේ කැප්චර් බිල්ඩ් කරන්න ඒවා කිසිම දෙයක් නැහැ මේකේ. හරි අපි ඊළඟට බලමු. ඊළඟට ආයෙ මොනවද තියෙන්නේ මේ ගේම්ස් කියලා තියෙනවා එකක් බලමු. මේ එකක් මම නම් මගේ වෙලාවක් නැහැ මේ ඔක්කොම කරන්න. මේකේ තියෙන ගේම්ස් මේ ගේම් වලට ඔක්කොම මොබයිල් එකෙන් තමයි ප්ලේ කරන්න තියෙන්නේ. හරි මොබයිල් එකට මෙයා QR කෝඩ් එක ස්කෑන් කරලා එහෙම තමයි මේව ගන්න තියෙන්නේ. හරි ඉතින් මේ වගේ coin ප්‍රමාණය නම් ගොඩක් වැඩි. මේවත් ඔයාලා කැමති නම් කරන්න පුළුවන්. හරි ඊට පස්සේ achievement කියන්නේ ඉතින් මම මේ වෙද්දී මම ක්ලික් කරලා මට හම්බුණු coin ගැන විස්තරයක් තමයි මෙතන තියෙන්නේ. ඊට පස්සේ අපි short link bolt වලට ගියොත් මෙතන තියෙන්නේ මේ link එක visit කරන්න තමයි තියෙන්නේ. මේක මේ 10ක් විතර තියෙනවා. මේ 10න් 10 කියලා තියෙන්නේ ඒකයි. හැබැයි ඒකට වැඩිපුර ගෙවනවා මේ 93,50,000ක් ගෙවනවා coin. හරි මේ අවුලක් නැහැ මේ ටික කරගත්තොත්. මේ ඔක්කොම කරගත්තොත් මේක තේරුම මේ 10න් 10 කියන්නේ එක දිගට 10ක් විතර සෙට් වෙනවා. ඉතින් ඔක්කොම ක්ලික් කර කර අපි යන්න ඕන. පොඩි වෙලාවක් යනවා ඒක. හරි ඊට පස්සේ cost and service නම් ගොඩක් ලංකාවේ available නැහැ. මේ ලංකාව පිට කවුරු හරි මේ වීඩියෝ එක බලනවා නම් එයාලට කරන්න පුළුවන් වෙයි ගොඩක් දුරට මේක. මේ ගොඩක් දුරට UK වගේ UK US වගේ ඉන්නවනම් එයාලට මේ ඔක්කොම කරන්න පුළුවන්. හරි ඊට පස්සේ deposit කියලා තියෙනවා. මේකට නම් අපි ගෙවන්න ඕනේ මෙයාලට. හරි ඉතින් මේ deposit වලින් ගිහලා ගෙවලා ඒක වෙනම කතාවක්. ඒක අපි ගෙවන්න අවශ්‍ය නැහැ නේ. අපි free method නේ අපි ගවන්නේ. හරි මේ mining වලටත් මම හිතන්නේ මෙයාලට ගෙවන්න ඕනේ. මේවට ගෙවන්න ඕනේ අපි. හරි ක්ලික් කරලා වැඩුවොත් එහෙම මේ buy මේ walls කියලා තියෙන්නේ. මේවට වෙනම ගෙවන්න වෙනවා. හරි මේවා අවශ්‍ය නැහැ. මම රෙකමන්ඩ් කරන්නේ මෙතනින් ඔයාලා මෙන්න මේ faucet එක තමයි හොඳයි කියලා මම හිතන්නේ. unlimited එකත් හොඳයි. මේ දෙක තමයි හොඳම විදිහට මම දකින්නේ. අනිත් ඒවා ඔයාලා දැන් මම කියලා දුන්න විදිහට කැමති නම් කරන්න. වෙන කවුරුත් මේක ඇඩ් එහෙම දාන්න අවශ්‍ය නම් එයාලා මෙතන ඇඩ් උනක් දාන්න පුළුවන් විදිහින් buy ads කියලා. හරි ඊට අමතරව මෙයාලගේ Telegram channel එකෙන් තියෙනවා කැමති අය ගිහලා join වෙන්න ඒකට. ඉතින් මේක 100%ක් විශ්වාසයි. මොකද මම ඔයාලට පෙන්නවා මේ තමයි මගේ proof එක. මේ තියෙන්නේ මේ තුනක් ඇවිල්ලා තියෙනවා. මම Litecoin වල withdraw කරේ. ඉතින් LTC කොච්චරද කියලා මේ තියෙන්නේ. මම මේ පොඩි ගණන් මේවා කරලා මම බැලුවේ මේක මේ withdrawal හම්බෙනවද කියලා. මේ තුනක්ම ගත්තා. ඉතින් මේකේ ලොකු ගේමක් ගහන්න පුළුවන්. මේක එකම ඉන්නවනම්. හරිද? Litecoin කියන්නේ හොඳයි. දැන් මේ දවස්වල ඩොලර් 60 ගාණක් වගේ වෙනවා මම හිතන්නේ. ඉතින් මේ අවුලක් නැහැ. මේක ගේම් කටයුතු කරනවා. හරි ඔයාලා දැක්කා දැන් Trustpilot එකේ කොහොමද රේටින් කියලා. ඉතින් මම සාක්ෂි දරනවා මම මේක විඩ්‍රෝල් එකක් ගත්ත හින්දා. හරි. ඉතින් මේ අනිවාර්යෙන් මේ වීඩියෝ එක තනින් තන බලන්න යන්න එපා. දැන් ඔයාලා දැන් භාගයට බලලා මේකට ආවොත් එහෙම ටිකක් කල් යනවා මේක තේරුම් ගන්න තනියෙන්. හරිද? දැන් මම මේකේ වැඩ කරපු හින්දායි මම මෙහෙම කතා කරන්නේ. එහෙම නැතුව දැන් තනියෙන් කෙනෙක් ආව නම් එකපාරම තේරෙන්නේ නැහැ මේ මොකද්ද කියලා. සමහරව ඉන්නවා කැප්චර් එක බිල් කරගන්නත් ලොකුවට දන්නේ නැහැ. හරි.
ඒකින්ද ඔයාලා මෙහෙම මේ වගේ වීඩියෝස් බලනවා ටිකක් ෆුල් බලන්න. එතකොට ඔයාලට මේ වගේ වෙලාව ගොඩක් ඉතුරු වෙනවා. ඒකයි. නැත්තම් ඔයාලට මේක වෙනම ඉගෙනගෙන අමාරුට ඔයාලට බලපු වීඩියෝ කාය මතකත් නැහැ. සෑහෙන මේ වෙලාවක් යනවා අපරාධයක. ඒ බලන වීඩියෝ එක ෆුල් බලන්න. හරිද? මේක දැන් පැය ගණන් නැහැනේ කොහොමද? විනාඩි පැය භාගයට අඩු පැය විනාඩි 20ට අඩුයි වගේනේ තියෙන්නේ. ඒකින්ද අනිවාර්යෙන් බලන්න. ඉතින් මේකත් ෆ්‍රීම සයිට් එකක්. ඉතින් මේකෙත් වැඩ කරගෙන යන්න. එකෙන් ගේමක් ගන්න පුළුවන්. ඉතින් මේ ක්‍රිප්ටෝ ගැන දන්න අය දන්නවනේ ලයිට් කොයින් කියන්නේ මොන වගේ කොයින් එකක්ද කියලා. ඒ කොයින් එක මම කියන්නේ දැනට කොයින් වල 10 අතර තියෙනවා. ඒකම තුන්වෙනියට වගේ ඉන්නවා. එකට බිට්කොයින් තියෙන, දෙකට එතීරියම්, තුන්වෙනියට ලයිට් කොයින් තමයි ඉන්නේ. ඉතින් බිට්කොයින් එකේම කෝඩින් එකක් තමයි ලයිට් කොයින් පොඩි වෙනසක් කරලා හදලා තියෙන්නේ. ඉතින් මේ මම හිතනවා අද වීඩියෝ එක කට්ටියට තේරෙන්නේ නැති කියලා. මේක වැඩ කටයුතු කරගෙන යන්න. නැවතත් කියනවා ඉතින් ඔයාලා අනිවාර්යයෙන්ම subscribe කරලා නැත්නම් channel එක subscribe කරන්න. වීඩියෝ එක හොඳයි නම් like කරන්න. අනිවාර්යෙන් කැමති නම් share කරන්න. මේ ඒ වගේම groups තියෙනවා මම දෙකම යටින් add කරලා තියෙනවා. මේ ඒවට අනිවාර්යෙන් සම්බන්ධ වෙන්න. ඒතර වීඩියෝ එක කොහොමද වීඩියෝ එක ගැන මොන හරි තව ප්‍රශ්න තියෙනවා කමෙන්ට් කරලා ඔයාලට අහන්න පුළුවන්. එහෙම නැත්නම් ඉදිරියට මොකද වෙන්න ඕනේ මේ දේවල් මේ කතා කරන්න කමෙන්ට් සෙක්ෂන් එකේ. එහෙනම් අද වීඩියෝ එක මෙතනින් නවත්තමු. අපි ඉදිරියේදී තවත් වීඩියෝ එකකින් නැවත හමු වෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්.